භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඩුබායි ලංකාරාම භාවනා මධ්‍යස්ථානය හා තලවතුගොඩ ශ්‍රී ඥානාරාම භාවනා මධ්‍යස්ථානයන්හි ප්‍රධාන අනුශාසක අපේ අතිපූජනීය මිරහවත්තේ පඤ්ඤාසිරි ලොකු ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. සද්ධාවන්ත කාරුණික ගුණගරුක පින්වත්නි, තුන් ලෝකයකට පිහිටවන්නට ලොව පහළ වී වදාළ මහා කාරුණික සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපමණ කරුණාවකින් ලොවට දේශනා කොට වදාළ වටිනා උතුම් දහම් පරයයක් තමයි අපි හැම දෙනාම මේ දේශනා මාලාව තුළ දැන ඉගෙන ගන්නේ. මේ උතුම් ආර්ය සත්‍ය ධර්මය අපි ඉගෙන ගන්නේ අපි හැම දෙනාටම සසර දුක්ගිනි නිවන්නට තියෙන එකම ක්‍රමය මේ ආර්ය සත්‍ය ධර්ම අවබෝධය නිසා. සංසාරේ දුක බව අපි හැමෝම දන්නවා. අපට අපේ ඥාන මට්ටමින් දහම් දැනුම අනුව කෙනාට යම් පමණක හරි මේ සංසාර භව ගමනේ තියෙන දුක පිළිබඳ යම් අවබෝධයක් තියෙනවා. ඒ අවබෝධය තියෙන නිසාම තමයි මේ සත්පුරුෂ මව්පියවරු මේ ධර්මයේ ඉගෙන ගන්නට ශ්‍රවණය කරන්නට මේ සූදානම් වෙන්නේ. පින්වත්නි, අපි හැමදෙනාම කලියුගයක ඉපදිලා ඉන්නේ. මේ කලියුගයේ ලෝතුරා සම්මා සම්බුදු කෙනෙකුගේ පහළවීම හරියට අවීචි මහා නරකයේ ගිනි දැල් අතර පස්පියුමක් පැන නැංගා වාගේ මහා ආශ්චර්යයක්. ලෝතුරා සම්මා සම්බුදු කෙනෙක් මේ වාගේ කලියුගයක ලෝකෙක පහළ වෙලා වටිනා උතුම් සද්ධර්මයක් ලොවට දේශනා කරලා අපට මේ සංසාර භව කතරෙන් එතර වන්නට මඟ හදලා තියලා උන්වහන්සේ අනන්ත ප්‍රමාණ බුදුපසේ බුදු මහරහතුන් වැඩිය සාන්ත නිවන් පුර වැඩියා. අපටත් උන්වහන්සේ වැඩි මගේ මම් පියවර තැබුවොත් ඒ සාන්ත නිවන් සැනසෙල්ලට මේ කලියුගයේ නමුදු යාගන්ට අපට පුළුවන්කම තියෙනවා. ඉතින් අපි හැමදෙනාම මහත් උත්සාහයක් මහත් වමනාවක් ඇතිව මේ සසර දුක් නිවන වැඩපිළිවෙලේ පින්වත්නි නිරත වෙන්න ඕනේ. වෙන කිසිවක් නිසා නෙවෙයි. අපි හැමදෙනාම වැටිලා ඉන්න මේ අසරණ භාවයෙන් ගොඩ එන්න මේ කලියුගයේ අපට ලැබුණු S2 පුණ්‍යවන්ත S2ක් නෙවෙයි. ඇයි එහෙම කිව්වේ? මේ S2 පින්වන්ත නම් අපට මේ S2ට පින්වන්ත දර්ශනම පේන්න ඕනේ. නමුත් මේ S2 තියෙන පෞකාරකමට මේ S2 ඉස්සරහට නිතරම එන්නේ මහා පෞකාර දර්ශන. බොහොම උත්සාහයකින් උනන්දුවකින් කැපකිරීමකින් මහත් වෙහසක් විඳලා තමයි මේ S2 ඉස්සරහට පුණ්‍යවත් අරමුණක් අපිට ගෙනල්ලා දෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ S2කින් පින්වත් අරමුණක් දකින්න කලාතුරකින් තමයි අපට ලැබෙන්නේ. ඒකත් බොහෝම උත්සාහයකින් වෙහසකින් පස්සේ තමයි අපට වෙන පින්වත් අරමුණක් දකින්න ලැබෙන්නේ. නිරතුරුවම මේ S2කට පෞකාර අරමුණු ලැබෙන්නේ මේ S2 පෞකාර හින්දා. ඒ වෙන කිසිවක් නිසා නෙවෙයි. අපි හැමදෙනාම මේ කලියුගයේ ඉපදිලා ඉන්න හින්දා
පින්වත්නි ඒ වගේම තමයි මේ දේශවලට හැම මොහොතකම පෞකාර වචන ඇහෙන්නේ. සිතට පව් පිරෙන, සිතේ රාගය වැඩෙන, ද්වේෂය වැඩෙන, මෝහය වැඩෙන, ඊර්ෂ්‍යාව වැඩෙන, මදමාන්න වැඩෙන, එළවට වැඩක් නැති, මෙලවට වැඩක් නැති මහා හිස් අසාර පෞකාර වචන තමයි නිරතුරුවම අපේ මේ දේශවලට ඇහෙන්නේ. ඉතින් මේ සංසාර භව දුක් නිවන මහත් වූ පිම්පිරෙන වචනයක් මේ දේශවලට ඇහෙනවා නම් ඒක ඉබේ ඇහෙනවා නෙවෙයි. ගොඩාක් මහන්සියෙන් මුනන්දුවෙන් යම් දෙයක් අතහැරලා කැපකිරීමක් කරලම එවැනි පිම්පිරෙන වචනයක් මේ ඇස් දෙකට ඇහෙන්න සලස්වන්න ඕනේ. පින්වත්නි අද මේ කලයුගයේ උපන්න ඔබට දහසකුත් එකක් පෞකාර වචනයන් අතර හඬවල් අතර සසර දුක්ගිනි නිවන්නට පිම්පිරෙන්නට සතර අපා දුක්ගිනි නිවන්නට සීල සමාධි ප්‍රඥා ගුණ නුවණ වැඩෙන්නට උපකාර වන ලෝතුරා සම්මා සම්බුදුවරු බුදුමුවින් දෙසූ වටිනා දහම් පරයයක් තමයි මේ වෙලාවේ ඔබේ දේශවලට ඇහෙන්නේ. අන්න සංසාරේ කරපු මොකක් හරි ලොකු කුසලයක විපාකයකට මේ වෙලාවේ මේ කන් දෙකට පින්වත් වචන ඇහෙනවා. පින්වත්නි මේක මහා පුදුම වාසනාවක් කොට සලකාගෙන මේ උතුම් දහම් පරයය හැමදෙනාම සද්ධාවෙන් යුතුව ශ්‍රවණය කරන්න ඕනේ. අපි දැන් පහුගිය දේශනාවේදී සාකච්ඡා කරගෙන ආවේ බුදුරජාණන් වහන්සේ පෙන්නපු මේ දුක්ඛාර සත්‍ය ධර්මයේ පිළිබඳව. ඒකේ අපේ ඥාන මට්ටමින් වැටහෙන ජාති ජරා ව්‍යාධි මරණ ආදී දුක්ගිනි ගැන අපි දැනගත්තා. ඊළඟට අපි බුදුරජාණන් වහන්සේ පෙන්නවා ඔය පෙන්නපු දුක් ටික අපට මේ සසරට කලකිරෙන්න උපකාරයි. සසරට කලකිරුණට පස්සේ සසරින් එතර වෙන්න ඕනේ කියන සිත පහළ වුණාට පස්සේ මේ ලෝතුරා බුද්ධ ශාසනයට ආපුහාම මේ බුදු සසුනේම විතරක් අපට දැනගන්න පුළුවන් විදිහකින් උන්වහන්සේ දුක පෙන්නවා. පරමාර්ථ වශයෙන් උන්වහන්සේ මේ ස්කන්ධ පංචකය විභාග කරලා පෙන්නවා. මේ ලෝකයේ තියෙන්නේ ලෝකේ දුක තියෙන්නේ දුක හට ගැනීම හේතුව තියෙන්නේ මෙන්න මෙතනයි කියලා. අන්න ඒක දැනගන්න, තේරුම් ගන්න, අවබෝධ කරගන්න, ප්‍රශ්නය निराකරණය කරගන්න, ගැටලුව විසඳ ගන්න, අවුල ලෙහා ගන්න තමයි අපි හැමදෙනාම මේ පරමාර්ථ වශයෙන් පෙන්නපු දුක්ඛාර සත්‍ය ධර්ම දේශනාව මේ දිනවල දැන ඉගෙන ගන්නේ. ඒ අනුව රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පංච උපාදානස්කන්ධයෙන් රූපස්කන්ධය පිළිබඳව තමයි අපි දැන් මේ දිනවල සාකච්ඡා කරන්නේ. පින්වත්නි ඒකෙන් රූප 8ක් ඒ වගේම රූප 18ක් අපි දැනගත්තා. ඒ රූප 18 සම්මසන රූප කියලා අපි ඉගෙන ගත්තා. ඊළඟට රූප 28න් තව රූප 10ක් අපිට දැනගන්න තියෙනවා. මේ රූප 10 බොහෝ දහම් පොත්වල බොහොම කෙටියෙන් තමයි සඳහන් වෙලා තියෙන්නේ. මේ ආකාශ රූපය, කාය විඤ්ඤාති, වාක් විඤ්ඤාති, ලහුතා, මුදිතා, කම්මඤ්ඤතා, ජරතා, අනිත්‍යතා මේ ආදී රූප 10 බොහොම කෙටියෙන් තමයි දහම් පොත්පත්වල සඳහන් වෙලා තියෙන්නේ, අභිධර්ම පොත්පත්වල. නමුත් පින්වත්නි මේ රූප 10 විදර්ශනා වඩන කෙනෙකුට පුදුම විදිහට වටිනවා. අපට මේ දුක්ඛාර සත්‍ය අවබෝධ කරගන්න යන ගමනේ
විදර්ශනාවෙන් මේ ලෝකයේ ඇත්ත ඇති සැටියට දැනගන්න යන ගමනේ මේ රූප 10 අනුසාරයෙන් තමයි අපට අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය මතු කරගන්න වෙන්නේ. ඉතින් ඒක නිසා මේ රූප 10 පිළිබඳ අවබෝධය තියෙන තරමට අපට විදර්ශනාව ඉතා පහසුයි. අපි මුලින් ඉගෙනගත්තු පඨවි ආපෝ තේජෝ වායෝ ආදී රූප 18 ලක්ෂණ ස්වභාවයන් විදසුම් කරනකොට මේ දැන් අපි ඉගෙන ගන්න යන රූපයන්ගේ අනුසාරයෙන් තමයි ඒ විදර්ශනාවට අපි බහින්නේ. ඒ වගේම මේ ලෝකේ ඇත්ත ඇති සැටියට සොයන්ට යන ගමනේදී අපිට තියෙන මාධ්‍ය මේ අපි ඉගෙන ගන්න රූප 10 මේ රූප 10 අනුසාරයෙන් තමයි මේ ලෝකේ සකස් වෙලා තියෙන හැටි සකස් වෙන හැටි මේ ලෝකේ විනාශ වෙන හැටි ඒ වගේම මේ ලෝකේ පැවැත්ම සිද්ධ වෙන හැටි හේතුඵල ධමයකට මේ ක්‍රියාව සිද්ධ වෙන හැටි මේ සියල්ලම දැනගන්න අපි මේ රූප 10 පිළිබඳ ලොකු අවබෝධයක් ලැබලා තියෙන්නම ඕනේ. ඉතින් ඒ නිසා මම මේ පින්වතුන්ට මතක් කළා ආකාශ ධාතුව ඒ වගේම කාය විඤ්ඤාති රූපය කියන රූප දෙක අපි දැන් ඉගෙන ගත්තා. ඒ රූප 10න් මේ රූප දෙක පිළිබඳව මං කියලා දුන්නු කරුණු ටිකෙන් නවතින්න එපා. දන්න ස්වාමීන් වහන්සේලාව මුණ ගැහුණු වෙලාවක මේ කරුණු කාරණා ඒ ස්වාමීන් වහන්සේලාගෙන් නමුදු නැවත අහලා හොඳට තේරුම් බේරුම් කරගන්න ඔබ මුණ ගැහුණු වෙලාවක වෙන දෙයක් නැතුව මේ රූප 10 පිළිබඳ සාකච්ඡා කරන්න ආකාශ ධාතුව ගැන දැන් අපි ඉගෙන ගත්තු කාය විඤ්ඤාති රූපය ගැන අද ඉගෙන ගන්න යන මේ වාක් විඤ්ඤාති ලහුතා මුදිතා කම්මඤ්ඤතා කියන රූප ගැන සාකච්ඡා කරන්න මේ රූපයන් තේරුණා කියන්නේ රූපස්කන්ධය විදර්ශනා කරන්න පුළුවන් කියන කාරණාවයි. මේ රූපයන් යම් පමණට තේරෙන්නේ එපමණට ඔබට අනිත්‍ය දුක්ඛ අනාත්ම දර්ශනය සවිසුද්ධ වෙනවා. ඉතින් ඒ නිසා මේ රූපයන් කොච්චර වටිනවද මේ රූපයන් පිළිබඳ තියෙන දැනුම කියන එක මං හිතන්නේ මේ අනුව ඔබට තේරුම් ගන්න පුළුවන්. පින්වත්නි අද අපි ඉගෙන ගන්නේ වාක් විඤ්ඤාති රූපය පිළිබඳව බුදුරජාණන් වහන්සේ පෙන්නපු මේ දුක්ඛාරය සත්‍ය තත්ත්ව පරිදි දැනගන්න නම් මේ වාක් විඤ්ඤාති රූපය පිළිබඳ අවබෝධයත් ඔබට තියෙන්න ඕනේ. අතීත බුදු සසුනක හරි මේ බුදු සසුනේ හරි මේ රූපයන් පිළිබඳ ධර්ම ස්වභාවය ඔබ දැනගෙන හිටියොත්ම තමයි ඔබට විදර්ශනා නුවණ මෝරලා මගඵල නිවන් දකින්න පුළුවන්කම තියෙන්නේ. ඒක එහෙමමයි. මේ රූපයන් පිළිබඳ ඉගෙන ගන්නේ නැතුව යම් කෙනෙක් විදර්ශනා වඩලා මාර්ගඵල ලබනවා නම් ඒ අතීත බුද්ධ ශාසනයක මේ රූප පිළිබඳ හොඳට දැන ඉගෙනගෙන නුවණ දියුණු කරලා තියෙන හින්දා ඉතින් ඒක හින්දා මේකේ කොච්චර ලොකු වටිනාකමක් තියනවද කියලා දැනගෙන ඔබ හැමදෙනාම මේ පිළිබඳ නුවණ මෙහෙवला ඉගෙන ගන්න තේරුම් ගන්න උත්සාහවත් වෙමු. පින්වත්නි මොකක්ද මේ වාක් විඤ්ඤාති රූපය කියන්නේ? දැන් කාය විඤ්ඤාති රූපය පිළිබඳව ඔබ ඉගෙන ගත්තා. ඒ අනුව කාය ක්‍රියාවන් සිදු වෙන හැටි පසුගිය දේශනාවේදී ඔබ තේරුම් ගත්තා. අද අපි මේ කතා කරන වචන පිට වෙන්නේ කොහොමද? මේ වචන මේ විදිහට මේ ශබ්ද අපිට ඕන විදිහට නිපදවන්නේ කොහොමද කියන කාරණාව තමයි
මේ වාක් විඤ්ඤාති රූපය ඇතුලේ පින්වත්නි අපි කතා කරන්නේ මේ වාක් විඤ්ඤාති රූපය දැන ඉගෙන ගන්නට ඉස්සර වෙලා ශබ්දයන් හටගන්නා ආකාරයත් ඒ වගේම අක්ෂර පිළිබඳවත් යම් කිසි දැනුමක් අවබෝධයක් අපි ගාව තියෙන්න ඕනේ. මම හිතන්නේ ව්‍යාකරණ පොත්වලදී ඒ වගේම සිංහල ආදී මේ දේවල් ඉගෙන ගන්න කාලේ මේ අක්ෂර පිළිබඳව ඒ වගේම ඒ අකුරු වලින් කියවෙන ශබ්ද හට ගන්න ආකාරයන් පිළිබඳව අපි ඉගෙනගෙන තියෙනවා. ඔට්ටජ, දත්තජ, මුද්දජ මේ ආදි වශයෙන් ඒ අකුරු ඒ ශබ්ද මේ කටේ කොයි තැන්වලද හටගන්නේ කියන කාරණාව අපි දැනගෙන තියෙනවා. ඉතින් මේක පිළිබඳ තියෙන දැනුම ආපහු පොඩ්ඩක් ඔබ අලුත් කරගන්න ඕනේ, සිහියට නගා ගන්න ඕනේ. පින්වත්නි, අදහස් හගවනු පිණිස අපේ මුවින් පිට කරන්නා වූ ශබ්ද සමූහයට කියනවා වචන කියලා. වචනයක් ගත්තහම මේ වචනයක ශබ්ද කොටස් බොහෝ ප්‍රමාණයක් තියෙනවා. දැන් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් මිනිසා කියන වචනේ. ඒක කොටස් කරපුවාම මියන්න ගත්තාම මියන්න හැදිලා තියෙන්නේ අල් මයන්නයි යන්නයි කියන මේ අකුරු දෙක එකට එකතු වෙලා තමයි මියන්න හැදිලා තියෙන්නේ. එතන තියෙනවා කියන වචනයත් ඊ කියන ශබ්දයක්. ඒ වගේම නියන්න හැදිලා තියෙන්නේ අල් නයන්නත් යන්නත් කියන ශබ්ද දෙක එකට එකතු වෙලා. එතන තියෙනවා ඊ කියන ශබ්ද දෙකක්. ඒ වගේම සා මිනිසා කියන තැන සායන්න හැදිලා තියෙන්නේ අල් සයන්නත් ආයන්නත් කියන අකුරු දෙක එකට එකතු වෙලා. නැත්නම් මේ ශබ්ද දෙක එකට එකතු වෙලා. එතකොට අල් මයන්නයි යන්නයි අල් නයන්නයි යන්නයි අල් සයන්නයි ආයන්නයි කියලා ශබ්ද කොටස් 6ක් එකට එකතු වෙලා තමයි මිනිසා කියන වචනය හැදිලා තියෙන්නේ. ආයන්න කියන එකත් ආපහු බෙදුවොත් අයන්න කියලා වෙනම ගන්න පුළුවන්. එතකොට කොටස් 7කට අපට බෙදා ගන්න පුළුවන්. පින්වත්නි, වචනයක අවයව වචනයක කොටස් වුණු ඒ ශබ්ද කොටාසවලට අපි හඳුන්වන නම තමයි අකුරු නැත්නම් අක්ෂර කියලා හඳුන්වනවා. මොනවටද? අර ඊ කියලා ආදි වශයෙන් අපි මේ කටේ එක තැන් වලින් පිට කරන මේ ශබ්දවලට හඳුන්වනවා අපි අකුරු කියලා. වචනයක් ඇති වෙන්නේ මෙන්න මේ කියන අකුරු කියලා අපි හඳුන්වන ඒ ශබ්දයන් ඇති කරන උගුර ඒ වගේම උඩු තල්ල ආදි මේ ස්ථානවල තමයි මේ වචන ඇති වෙන්නේ. පින්වත්නි, එතකොට දැන් විස්තර අපි ගොඩක් මේ පිළිබඳ කතා කරන්න යන්නේ නැහැ. මොකද මේ චතුරාර්ය සත්‍ය ධර්ම දේශනාවේදී මෙවුවා පිළිබඳ ගොඩාක් විස්තර අපි දැන ඉගෙන ගන්න ගියොත් මේ දේශනාව අපට බොහෝ කාලයකින් ඉවර කර ගන්න බැරි වෙනවා. ඉතින් ඔබ මේකට මස්සලව ගන්න ඕනේ. මම හැම වෙලාවෙම කියන්නේ මම මේ දේශනා කරන්නේ සැකිල්ලක්. මේ සැකිල්ලට ඔබ මස්සලව ගන්න ඕනේ. විස්තර විවරණ හොයා ගන්න ඕනේ. ඒ වගේම මේක පිළිබඳ විසරද දැනුමක් ඔබ නොයෙක් පොත්පත් වලින් දේශනා තුලින් ඒ වගේම කල්යාණ මිත්‍රයන්ගෙන් ධර්ම සාකච්ඡා තුලින් හොයා ගන්න ඕනේ. දැනුමට එකතු කර ගන්න ඕනේ. අවබෝධයට එකතු කර ගන්න ඕනේ.
පින්වත්නි ඒ ශබ්ද ගත්තාම ඒ ශබ්ද ඇති වෙන්නේ අපේ මුවින් පිබින වාතය දැන් නලාවක් වාගේ එකක් පිබිනකොට අපේ මුවින් පිබින ඒ වාතය නලාවේ හඩ උපදවන තැන ගැටීමෙන් තමයි නලාවේ හඩ හටගන්නේ. අන්න ඒ වාගේ යම්කිසි වචනයක් කියන්න අපි තැත් කරනකොට උත්සාහ කරනකොට සිතින් ගලනාලය දිගේ නගා එවන වායුව අකුරු උපදින තැන්වල ගැටීමෙන් තමයි ඒ ශබ්ද ඒ අකුරු හටගන්නේ. දැන් මේ කාරණේ අපට තේරෙනවා. පින්වත්නි මේ වචනයක් කියන්නා වූ සිතින් එතකොට සිදු කරන්න ඕනේ වැඩ දෙකක් තියෙනවා. මොකක්ද? පළවෙනි එක තමයි ගලනාලය දිගේ වායුවක් නගා එවන්න ඕනේ. ඒක තමයි පළවෙනි එක. ඒ වායුව ගැටෙනකොට ඒ අකුරු එහෙම නැත්නම් ඒ හඬ ඇති වෙන විදිහට අකුරු උපදින ස්ථානවලට ඒ වායුව යොමු කිරීම තමයි දෙවෙනි කාර්යය. වායුවක් ඇති කරලා වායුවක් ගලනාලය දිගේ එවන්නත් ඕනේ. ඒ එවන වායුව තමන්ට අවශ්‍ය ශබ්දය පිටකරන්න සුදුසු තැනක ගැටීම ඇති කරවන්නත් ඕනේ. මේ කාරණා දෙකම සිද්ධ වෙන්න ඕනේ. දැන් මිනිසා කියන වචනේ තියෙන අල් මයන්න කියන මේ හඬ කියන හඬ ඇතිවීම සඳහා අපි තොල් එක් කරලා වායුව යොමු කරන්න ඕනේ. කියන එක පිට වෙන්නේ එතකොට. ඊළඟට ඒකේ තියෙන යන්න කියන මේ හඬ කියන හඬ ඇතිකරන්න උඩු තල්ල ක්‍රියා කරවන්න ඕනේ. එතකොට තමයි කියන එක පිට වෙන්නේ. ඊළඟට කියන හඬ ඇති වෙන්න දිව අග දත් මුල තියන්න ඕනේ. එහෙම තියලා වාතය පිබහරිනකොට තමයි කියන එක පිට වෙන්නේ. ඒ වගේම කියන අකුර පිට වෙන්නේ ඒ විදිහටම දිව අග දත් මුල තියලා වාතය පිම්බහම කියන එක ඇති වෙන්න උගුර ක්‍රියාත්මක වෙන්න ඕනේ. වාතය උගුරේ වැදෙන්න ඕනේ ඒ සුදුසු ස්ථානේ. පින්වත්නි මෙහෙම ස්ථානයන් කරා ඒ ක්‍රියා කරවීම වාක් විඤ්ඤාප්තිය නෙවෙයි කාය විඤ්ඤාප්තිය. ඒ කියන්නේ දැන් අපි කාය විඤ්ඤාප්තිය ඉගෙන ගත්තා ඊයේ දවසේ. ශරීරයේ ඒ තන ශරීරයේ තියෙන මස් පිඩු, ඒ වගේම නහර වැල් දිග ගලන ලේ ධාතුව, ඒ වගේම මස් ගොබ, මේ ශරීරයේ එක අවයව එහාට මෙහාට ක්‍රියා කරවීම සිදු කරන්නේ කාය විඤ්ඤාති රූපේ බලයෙන් කියන එක අපි ඉගෙන ගත්තා. එතකොට මෙන්න මේ වාතය ඇවිල්ලා ඒ ශරීරයේහි නැත්තම් කටේ ඒ තැන අවයව ක්‍රියාත්මක කරවීම සිද්ධ කරන්නේ වාක් විඤ්ඤාති රූපයෙන් නෙවෙයි කාය විඤ්ඤාති රූපයෙන්. ඒක කාය විඤ්ඤාති රූපයට අයිති කාර්යයක්. දැන් ගලනාලයෙන් නැගලා එන ඒ වායුව යම්කිසි තැනක ගැටීමෙන් ඇතිවන හඬ වැරදි විදිහට නොනමනා විදිහට ඇතිවෙන්න නොදී අපි බලාපොරොත්තු වෙන ආකාරයෙන්ම ඒ හඬ ඇති වෙන්න අන්න ආකාරයකින් ඒ හඬ ඇති නොවි අපි බලාපොරොත්තු වෙන අකුරම එතනින් ඇති වෙන විදිහට විධානය කරන අන්නේ ශබ්ද හා බැඳී ඇති වෙන එක්තරා ශක්ති විශේෂයකට තමයි වාක් විඤ්ඤාතිය කියලා පින්වත්නි කියන්නේ. එතකොට කටේ තියෙන ඒ වායුව ගලනාලය දිගේ ඉහළට එවන්නේ චිත්තජ ඒ රූප කලාප ටික ඉහළට එවන්නේ. ඒ වගේම ඒ අකුරු ඇති වෙන්න ඕන
ස්ථාන එහාට මෙහාට සෙලවීම සිද්ධ කරන්නේ කාය විඤ්ඤාති රූපයේ බලයෙන්. වාක් විඤ්ඤාති රූපයෙන් කරන්නේ ඒ වායුව සුදුසු තැන වදිනකොට එකම තැන නමුදු අපේ අදහස ප්‍රකාශ වෙන විදිහට අපට අවශ්‍ය ශබ්දය අවශ්‍ය විදිහට ඇති කරවීමේ යම්කිසි ශක්ති විශේෂයක් තියෙනවා. ඒක තමයි මේ වාක් විඤ්ඤාති රූපේ කියන්නේ. මම උදාහරණයක් කියන්නම් තේරුම් ගන්න. දැන් පාප බාබ ම කියන මේ අකුරු ටික ගලනාලය දිගේ එන අපේ මේ වායුව තොල්වල ගැටීමෙන් ඇතිවෙන ශබ්දයෝ ටිකක්. පා භ භා භ ම කියන මේ ශබ්ද ටිකම ඇති වෙන්නේ අපේ ගලනාලය දිගේ එවන වායුව තොල්වල හැපීමෙන්. වායුව ඇවිල්ලා වදින්නේ තොල්වලමයි. ඒ කියන්නේ එකම තැනක ගැටීමෙන් තමයි මේ අකුරු ටික මේ ශබ්ද ටික ඇති වෙන්නේ. හැබැයි තොල්වලම මේ ශබ්ද ටික ඇති වෙන වායුව ගැටුණට එකම තැනක මේ වායුව ගැටුණට ඒ අකුරු වෙන් වූ ලක්ෂණ ඇති හැටියට ඇති වෙන්නේ ඒ ලක්ෂණවල අඩු වැඩියක් නැතිව අසන අයට ඒ වගේ වෙන වෙනම ඒකෙන් ප්‍රකාශ වෙන අකුර හඳුනා ගන්න පුළුවන් වෙන විදිහට ඒ ශබ්ද ඇති වෙන්නේ මෙන්න මේ වාක් විඤ්ඤාතිය හින්දා. එකම තැනකින් පිට වෙන ශබ්ද පහක් තමයි පාප බාබ ම කියන මේ ශබ්ද පහ. හැබැයි තොල්වල වාතය වැදිලා එකම තැනකින් මේ ශබ්ද පහ පිට වුණාට පින්වත්නි මේ ශබ්ද පහේ තියෙන වෙනස්භාවය වෙනස්ම ලක්ෂණ අපට ප කියන එක පිට කරන්න ඕන වෙනකොට තොල්වල ඒක වදිනකොට බ ම කියන අකුරු පිට වෙන්නේ නැහැ. ප කියන අකුරමයි පිට වෙන්නේ. ඇයි එහෙම පිට වෙන්නේ? මෙන්න මේ වාක් විඤ්ඤාති රූපයෙන් අපට අවශ්‍ය වෙන විදිහට ඒ ශබ්දේ පිට කරන්න යම් කිසි කාර්යයක් සිද්ධ කරනවා. ඒ කාර්යය නිසා තමයි අපට ඒ අකුරු වල වෙන්වෙන් ලක්ෂණ හඳුනා ගන්න පුළුවන් වෙන විදිහට පිට කරන්න පුළුවන්කම තියෙන්නේ. මෙන්න මේ ශබ්දයන් සමග වාක් විඤ්ඤාතිය ඇති වුණාට ඒක කනට ඇහෙන්නෙත් නැහැ, ඇහැට පේන්නෙත් නැහැ, අපේ කයේ ස්පර්ශ වෙන්නෙත් නැහැ. ඒක කියන වචන අහගෙන ඉඳලා සිතින්ම තේරුම් ගන්න ඕන රූපයක්. මේ පින්වත්තුන්ට මම පෙන්නවා වාක් විඤ්ඤාති රූපය වගේම කාය විඤ්ඤාති රූපයත් කරන ක්‍රියාවන් දිහා බලාගෙන ඉඳලා තේරුම් ගන්න ඕන එකක්. නමුත් කාය විඤ්ඤාති රූපේ නම් අපට රූප සටහනක් ඇදලා ඒ පුංචි පුංචි අංශු අතර චිත්තජ වායෝ රූප කලාප ඇති වෙලා ඒ රූප කලාප ශරීරයේ ඒ අවයවයන් එහාට මෙහාට ක්‍රියා කරවන්න අවශ්‍ය පැත්තට තල්ලුව දීලා ඉපදිලා බිඳිලා යන හැටි අපට පහසුවෙන් තේරුම් ගන්න පුළුවන්. නමුත් මේ වාක් විඤ්ඤාති රූපය ටිකක් තේරුම් ගන්න අමාරුයි. මම මේ කියපු කාරණාව ආපහු පාරක් කල්පනා කරලා බලනකොට පොඩ්ඩක් තේරුම් ගන්න උත්සාහවත් වුණොත් ඔබට වාක් විඤ්ඤාති රූපය තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම කාය විඤ්ඤාති රූපයෙන් වාක් විඤ්ඤාති රූපය වෙන් කරලා තේරුම් ගන්න පුළුවන් වෙයි. පින්වත්නි කවදා හරි මේ අපට ඇහෙන ශබ්ද අපි හිතාගෙන ඉන්නේ මෙවුවා ඔක්කොම යම්කිසි අර්ථයක් තියෙන ශබ්ද කියලා. නමුත් පින්වත්නි අර්ථය කියන එක ශබ්දේ නැහැ. ඒ අර්ථය අපි මනසින් හදාගන්න එකක්. දැන් අපේ කනට මිනිසා කියන ශබ්දය ඇහෙනකොට අල් මයන්නයි අල් නයන්නයි ඒ වගේම ඒ ඊයනු දෙකයි අල් සයන්නයි ආයන්නයි කියන ඒ ශබ්ද හයක් තමයි ඇහෙන්නේ. ඒ ශබ්ද හයේ කිසිම අර්ථයක් නැහැ.
ඒ ශබ්ද හයනොත් පළවෙනි මියන්න ඇහිලා ඒක අනිත්‍ය භාවයටපත් වෙලා මියන්න කියන ශබ්දය ඇහුණු බව සිත දැනගෙන ඊළඟට ඒක ਸਰව ප්‍රකාරයෙන් මේ ඇසීම නිරුද්ධ වෙලා අතීතයට එකතු වුණාට පස්සේ තමයි නියන්න අපට ඇහෙන්නේ. ඒ නියන්න ඇහෙන වෙලාවේ මියන්න කියලා එකක් අපට ඇහෙන්නේ නැහැ. නියන්න විතරමයි පින්වත්නි ඇහෙන්නේ. ඒකත් ඇහිලා අනිත්‍ය වෙලා අතීතයේ සිද්ධියක් බවට පත් වුණාට පස්සේ තමයි අපට සායන්න කනට ඇහෙන්නේ. ඒ සායන්න ඇහෙන වෙලාවට මියන්නත් නියන්නත් කියන දෙකම අතීතයේ සිද්ධ වුණු සිද්ධි දෙකක් විතරයි. නමුත් සායන්න ඇහිලා ඉවර වෙනකොට අර අතීතයේ අපි අහපු අතීතයේ ඇහිච්ච ශබ්ද දෙක එකට එකතු කරලා සායන්නත් එක්ක හිතින් ගලපලා මේ කියන මී නී සා කියන ශබ්ද තුන එක ළඟ ඇහුනොත් මෙන්න මේ රූපේ තමයි ඒකෙන් අදහස් වෙන්නේ කියලා අපේ මව්වරු ගුරුවරු අපට පෙන්නලා කියලා දුන්නු සංඥාවක් එතෙන්ට යෙදිලා ඒ ශබ්ද තුනට මිනිසෙක් ගැට ගහගෙන අපි හිතෙන් තමයි පින්වත්නි මේ හැදිනීම හදාගත්තේ. ඊට පස්සේ අපි මේ මිනිසා කියන ශබ්දයෙන් අපේ අදහස් කරගන්නවා දැකපු රූපයක් එක්ක ගැට ගහගෙන පද තියෙන සත්ව පුද්ගල සංඥාවක් තුල පිහිටපු ජීවයක්. ඊට පස්සේ ඒකට අප ඇලීම හරි ගැටීම හරි කෙලෙස් ඇති කර ගැනීම හරි සසර දික් කර ගැනීම හරි අපි විසින් සිද්ධ කර ගන්නවා. නමුත් මේ වාක් විඤ්ඤාති රූපයේ අනුසාරයෙන් අපට තේරුම් ගන්න පුළුවන් වුණොත් මෙතන සිද්ධ වෙන ක්‍රියාව මෙන්න මේ විදිහේ ශබ්ද ටිකක් තමයි එක එක සිතක් පාසා ඒ වචන පිට කරන කෙනාගෙන් පිට වෙන්නේ. එවැනි ශබ්ද ටිකක් තමයි අපේ කනට ලැබෙන්නේ. ඒ ශබ්ද ටික අපි තමයි එකතු කරලා අතීතයේ අරමුණුත් එක්ක ගැට ගහලා සත්වයෝ පුද්ගලයෝ දේවල් කාරණා තොරතුරු කියලා හිතෙන් හදාගෙන එව්වට ඇලෙන්නේ ගැටෙන්නේ තණ්හා කරන්නේ සසර හදාගන්නේ අපේ තියෙන මෝඩකමට මිසක් පින්වත්නි අපට පුද්ගලයෝ දේවල් කාරණා පිළිබඳ අර්ථයන් මේ කනට ඇහුණා නෙවෙයි. ඉතින් මෙන්න මේ කාරණාව තේරුම් ගන්න කවදා හරි විදර්ශනා භූමියේදී පින්වත්නි අපට උපකාර වෙන්නේ මේ වාක් විඤ්ඤාති රූපය. ඉතින් ඒ නිසා මේ වාක් විඤ්ඤාති රූපය පිළිබඳව අපේ පින්වත් හැමදෙනාම නැවත නැවත තොරතුරු විමසලා දැන් මම මේ කියපු ටිකෙන් හරියටම ඔළුවට වාක් විඤ්ඤාති රූපය පිළිබඳ ගියේ නැත්තම් ඒ කියන්නේ ඔබට මේ රූපය පිළිබඳ අවබෝධය නොලැබුණා කියන එක. ඉතින් ඒ කියන්නේ ඔබ මෙහෙම වාක් විඤ්ඤාති කියලා රූපයක් තියෙන බව දැන් දන්නවා. එහෙමනම් නොදන්න දේ අතදරුවෙක් වාගේ දන්න වැඩිහිටියන්ගෙන් ආපහු තේරෙන කම්ම විමසලාම මේක තේරුම් ගන්න ඕනේ. මම හැම වෙලේම කිව්වා මේ සද්ධර්මයේ ඉගෙන ගන්න එනකොට අතදරුවෙකුගේ තැනක ඉඳගෙන තමයි ඉගෙන ගන්න ඕනේ. තේරෙන කල්ම මේක අහන්න ඕන, විමසන්න ඕන පුංචි දරුවෝ වාගේ. එතකොට තමයි මේ ලෝකයේ පිළිබඳ ඇත්ත අපට තේරෙන්නේ. තේරෙන කම්ම විමසලා අහගත්තොත් පින්වත්නි එතකොට මෙන්න මේ කියන්නා වූ වචනයන්ගේ අනුසාරයෙන් කියන තැනත්තාගේ අදහස දැන ගැනීමට කරුණු වෙන රූපය කියන අර්ථයෙන් තමයි මේකට වාක් විඤ්ඤාති රූපය කියන්නේ. අර ශරීරයේ අවයව හෙලවෙන එක දිහා බලලා ඒ පුද්ගලයාගේ අදහස තේරුම් ගන්න පුළුවන් වෙන රූපය කියන අර්ථයෙන් කාය විඤ්ඤාති රූපය කිව්වා වාගේ මේ ශබ්දයන්ගේ අනුසාරයෙන් කෙනෙකුගේ අදහස තේරුම් ගන්නට උපකාර වෙන රූපය කියන අර්ථයෙන් මේකට වාක් විඤ්ඤාති රූපය කියලා හඳුන්වනවා. ඒ වගේම තමයි කියන වචනේ අනුසාරයෙන් දතයුතු රූපය කියන අර්ථයෙන්ොත් මේකට පින්වත්නි වාක් විඤ්ඤාති රූපය කියලා හඳුන්වනවා. මේ වාක් විඤ්ඤාති රූපය හරියටම තේරුම් ගත්තොත් වචනයන් නිසා
අපි සසර දික් කරගන්න එක අපට නැති කරගන්න පුළුවන්. ඒ කියන්නේ පින්වත්නි අපේ ඇස් දෙක ඉස්සරහට එන රූපයන් දැකලා ඒ රූපයන්ට තණ්හා කරලා අපි සසර හදා ගන්නවා වගේ. අපේ මේ කනට ඇහෙන ශබ්දයන් නිසා අපි සසර හදා ගන්නවා. වැඩි හරියක්ම අපේ මේ කනට ඇහෙන ශබ්දයන් නිසා මොනතරම් අපි තණ්හා කරලා තියෙනවද? අපට ඇහෙන්න ලැබෙනවා අපි ආසා කරන වටිනා සිද්ධියක් ගැන, දෙයක් ගැන, කාරණාවක් ගැන, පුද්ගලයෙක් ගැන. ඉතින් ඒ වචනානුසාරයෙන් අපි එහෙම දේවල්, පුද්ගලයෝ, කාරණා මේ සිතින් හදාගෙන ඒ වචනවලට නිසා කොච්චරනම් මේ සංසාරේ කුසල අකුසල ධර්මයන් තුලින්, කර්ම තුලින් මේ සසර හදාගෙන තියෙනවද? ඒ වගේම තමයි අපේ කනට ඇහෙන වචනයන් තුල මොනතරම් මාන්නය හදාගෙන තියෙනවද? අපේ කනට මොන්ඩිසෝරියට ඇතුල් කරපු දවසේ ඉඳලා යම් දවසක විභාග වලින් සමර්ථ වෙලා සරසවියෙන් පිට වුණාද ඒ මොහොත දක්වාම කනට ඇහුනේ ඔය කියන එක එක ශබ්ද ටිකක්. ආ ඊ ඌ කියන මේ ශබ්ද ටික එක එක විදිහට සම්මිශ්‍ර වෙලා අපේ කනට ඇහුනේ. ඒ ඇහුණු ශබ්දයන්ගේ අනුසාරයෙන් අපි මොනතරම් තණ්හා මාන දික්ටි ගොඩක් ඔළුවේ පුරවගෙන ඉන්නවද? හිතේ පුරවගෙන ඉන්නවද? අපට දැනගන්න බැරි වුණා අපේ සිතට දැනුනේ, ඒ වගේම අපේ කනට ඇහුනේ, ඒ වගේම අපේ ගුරුවරු කටෙන් පිට කෙරුවේ මෙන්න මේ කියන අර්ථයක් නැති සත්වයේ පුද්ගලයෙකුද නොවන මේ කියන හේතු නිසා මේ කාය විඤ්ඤාති, වාක් විඤ්ඤාති, රූපයන් කියන මේ වගේ හේතුන් නිසා හටගත්තු ඒ හේතු නිරුද්ධ වෙනකොටම නිරුද්ධ වෙලා ගියපු ශබ්ද ටිකක්, අතීතේ ශබ්ද ටිකක් අපට ඇහුනේ. ඒ ශබ්ද ටික එකට හිතින් ගැට ගහලා තව ඇහෙන් දැකපු, නහයෙන් ආග්‍රහණය කරපු, කයින් ස්පර්ශ කරපු රූප, ශබ්ද, ගන්ධ, රසත් එක්ක පටලවලා මේක අවුල් ජාලයක් බවට පත් කරගෙන, අච්චාරුවක් බවට පත් කරගෙන ඉතින් මේ ලෝකයේ ඇත්තටම නැති සත්වයෝ, පුද්ගලයෝ, දේවල්, කාරණා පිළිබඳ ලොකු මතක සටහන් ගොඩක්, සංඥා ගොඩක් හිතේ පුරවගෙන අපි ඒ නිසා මම මෙහෙම දොස්තර කෙනෙක්, මං ඉංජිනේරුවෙක්, මේ තරම් දැන උගත් කෙනෙක්, මෙහෙම විභාග සමත් කරපු කෙනෙක්, මේ විදිහේ උපාධි තියෙන කෙනෙක් කියලා තණ්හා මාන දික්ටි ගොඩක් ඔළුවේ පුරවගෙන මේ මාස කීපය ජීවත් වෙන කොච්චරනම් සංසාරේ කල්ප ගානක් තව යන්න අපි හේතු හදාගත්තද? පින්වත්නි, අපට පුංචි කාලෙම හරි ලෝතුරා බුදු කෙනෙකුගෙන් මේ වාක් විඤ්ඤාති රූපය ගැන අහන්න ලැබුණා නම් අපි ඔය සංසාරේ හදාගන්න එක කවදාවත් සිදු කරගන්නේ නැහැ. අපි ඉගෙන ගන්නවා, ලෝකය ගැන අහනවා. නමුත් පින්වත්නි, එතන තියෙන ඇත්ත අපි දැනගන්නවා. එතන සත්වයෝ, පුද්ගලයෝ, දේවල්, කාරණා නැහැ. ඒවා අපේ හිතෙන් පනව ගන්න සංඥා මාත්‍රයක්. මේවා හේතුඵල ධමයක් කියන මේ කතාව අපි නුවණින් දැනගෙනම මිරිගුවක් දිහා බලාගෙන ඉන්නවා වාගේ අතදරුවෙක් එක්ක ලී බෝනික් එක් සත්පුද්ගල සංඥාවෙන් කතා කරමින් අපි සෙල්ලම් කරනවා වාගේ ගුරුවරු අපට උගන්වපු දේවල්, අපි ඉගෙනගත්තු දේවල්, වචනානුසාරයෙන් අහපු දේවල් වල ඇත්ත දැනගෙන මුලා නොවි ඒවා අසාර බව, හිස් බව, ශුන්‍ය බව දැනගෙන අපි ඒවගෙන් වැඩ විතරක් අරගන්නවා. ඉතින් ඒව නිසා අපි රාග, දේශ, මෝහ ඇති කරගන්නේ නැහැ. සංසාරේ හදාගන්නේ නැහැ. පුද්ගලයොත් එක්ක ගැටෙන්න යන්නේ නැහැ. පින්වත්නි, මෙන්න මේ කාරණාව අපට සිද්ධ නොවුනේ ලෝතුරා සම්මා සම්බුදුවරු ලෝකෙට පහළ වෙලා මේ දේශනා කොට වදාළ, මේ පෙන්වා වදාළ ලෝකයේ ඇත්තටම සිදුවෙන මේ ඇත්ත අපි දැනගන්නේ නැතුව බොරුවක් තුළ, අවිද්‍යාවක් තුළ, මායාවක් තුළ, අන්ධකාරයක් තුළ
මුලා වෙලා අසරණ වෙලා හිටපු හින්දා. ඉතින් තවත් අපි එහෙම මුලා වෙලා ඉන්නේ නැතුව ලෝතර සම්මා සම්බුදු කෙනෙකුගෙන් අපට මේ අහගන්න ලැබුණු ඇත්ත අපට තේරෙන කම්ම නැවත නැවත විමසමින් දැනගනිමින් සම්මර්ෂණය කරමින් පින්වත්නි දකින්නට ඔබ හැමදෙනාම අදිෂ්ඨාන කරගන්න. එදාට ඔබට තේරෙයි මේ වාක් විඤ්ඤාති රූපය නොදැන ගැනීම නිසාම මම මොන තරම්නම් සංසාරේ දුක් ගොඩ ගහගත්තද. මේ දුකෙන් මම නිදහස් වෙන්නේ නැතුව මේසා දුකක් මං උරුම කරගත්තේ මේ රූපය පිළිබඳ මට නුවණ නොතිබිච්ච නිසා නේද කියන බව ඔබට දැනේ. ඒ නිසා ඔබට එහෙම් පිටින්ම දැනේ මේ රූපය පිළිබඳ නොදැනීමම මොනතරම්නම් දුක්ඛාරි සත්‍යයක්ද. මේ සසර මොනසා දුක් ගොඩක් මම ගොඩ ගහගත්තද. මේ කියන රූප ධර්මයේ පිළිබඳ තත්ත්ව පරිදි අවබෝධය මංගාව නොතිබිච්ච නිසා කියන කාරණාව. පින්වත්නි එහෙමනම් මෙන්න මේ වාක් විඤ්ඤාති රූපය තුලින් ඔබ මේ ලෝකයේහි ඔබ අහන තව කෙනෙක් කියන ඒ ශබ්ද ඇති වෙන හැටිත් ඒ ශබ්ද ඔබට අහන්න ලැබෙන හැටිත් කියන මේ දෙපැත්තම අධ්‍යාත්මික බාහිර මේ දෙපැත්තෙම තියෙන අවුල ලිහාගෙන පුළුවන් නම් නිර්වුල් වෙන්න ඔබ හැමදෙනාම උත්සාහවත් වෙන්න ඕනේ. පින්වත්නි එතකොට අපට ඊළඟට කතා කරන්න තියෙන්නේ විකාර රූප තුනක් පිළිබඳව. ඒ තමයි ලහුතා රූපය, මුදිතා රූපය, කම්මඤ්ඤතා රූපය කියන මේ රූප තුන. ඉතින් මේ රූප තුනම එකවර කතා කරන්න ඕන හින්දා අද දේශනාව මෙතනින් අපි නිමාවටපත් කරනවා. ඉතින් මේ දේශනාව තුළ මේ දවස්වල මේ දේශනා කරන දේශනාවන් තුළ පෙන්වලා දෙන දහම් පරයාය කරුණු ටිකක් ගැඹුරු හින්දා සමහර කෙනෙකුට අලුත් හින්දා කරුණු ගොඩාක් එක දවසට කිව්වොත් මතක තියාගන්න තේරුම් ගන්න අමාරු හින්දා මෙහෙම ටික ටික අපි ඉගෙන ගමු, ටික ටික ඔළුවට දාගමු. කවදා හරි මේවා අපි තේරුම් ගන්නම ඕනේ මේ සංසාර සාගරයෙන් එතර වෙන්න. ඔබට තේරෙයි මේ කරුණු තේරෙන්න මේ කරුණු මම දැන ඉගෙන ගන්න මේ කරුණු පිළිබඳ මට නොවන පහළ වෙන්න දුක ගෙවෙනවා කියන කාරණාව. දුක ඇති වෙන්න තියෙන හේතු ටික ටික ගෙවි යනවා කියන කාරණාව. ඉස්සර මිනිස්සෙක් බැන්නහම මට තරහක් ආවට දැන් මිනිස්සෙක් බඩින වෙලාවට මට විදර්ශනා නුවණක් ඇති වෙනවා කියන කාරණාව. මොකද ඒ කෙනා සැර වචනයක් කියනවාද සෞම්‍ය වචනයක් කියනවාද කියන තැනක නෙවෙයි අපට නුවණ තියෙන්නේ. ඒ පුද්ගලයා ඒ කියන වචනය කොහොමද මුවින් පිට කළේ කියන තැන අපි විද්‍යාත්මකව ඒ සිදුවෙන ක්‍රියාදාමයේ නුවණැසින් දකිනවා. ඊළඟට මේ වචනය අපට ඇහිීම කියන මේ සිද්ධාන්තය කොහොමද සිද්ධ වෙන්නේ? අපි ඒකට යම්කිසි අර්ථයක් පනව ගන්නවා නම් සංඥාවක් පනව ගන්නවා නම් ඒක කොහොමද සිද්ධ වෙන්නේ? ඉතින් මෙවුවා බලන්න මෙවුවා නුවණින් දකින්න තමයි අපට කෙනෙක් බණින වෙලාවෙදි තියෙන රාජකාරිය. ඉතින් මේක පුරුදු කළාම මෙවුවා දැනගත්තාම මේ පිළිබඳ නුවණ ඇති වුණාම ඉබේම එවැනි වචනයක් ඇහෙනකොට මේ විදර්ශනා නුවණ උපදිනවා. ඉතින් කේන්ති ගන්න වෙලාවක් නැහැ. මොකද ලොකු විදර්ශනා භාවනාවක් මේ වෙලාවේ ඔබ කරනවා සසරින් එතර වෙන්න. ඉතින් ඒ තමන් ඉස්සරහ ඉඳගෙන බණින කෙනා ඔබට සසරින් එතර වෙන්න විදර්ශනා භාවනා කමටහනක් ලබලා දෙනවා. ඉතින් එයා බොහෝම සද්ධාවෙන් ඒ ලබලා දෙන බොහොම උනන්දුවෙන් ලබලා දෙන එයා සංසාරයේ අකුසල පුරව ගනිමින් ලබලා දෙන ඒ බැනුම කියන විදර්ශනා අරමුණ අරගෙන ඔබ මේ කාය විඤ්ඤාති රූපය අනුසාරයෙන් වාක් විඤ්ඤාති රූපය අනුසාරයෙන් නිවන් දකින්න දුක පිරිසිඳ දකින්න අවශ්‍ය විදර්ශනා දොරටුවක් මතු කර ගන්නවා. එතකොට ඔහුත් එක්ක කේන්ති ගන්න ඒ වගේම ඔහුට පෙරලා බනින්න ඔබට අවස්ථාවක් නැහැ.
ඉතින් ඒ නිසා කෙනෙක් බැන්න කියලා ඔබ සසර හදාගන්නේ නැහැ. කෙනෙක් බැන්න කියලා තව කල්ප ගානක් මේ සසර දුක් විඳින්න දුක්ඛ සත්‍යයක් ඔබ හදාගන්නේ දුකක් හදාගන්නේ නැහැ. පින්වත්නි ඒක ඔබට ප්‍රායෝගිකවම ලබන්න පුළුවන් අත්දැකීමක්. ඉතින් ඒ නිසා අපේ පින්වතුන් පුළුවන් නම් මේ දේවල් පිළිබඳ නුවණ හදාගන්න මේවා ප්‍රායෝගිකව ජීවිතේ දකින්න බලන්න. එතකොට පින්වත්නි මේ ජීවිතේ හරි රසයි. මොකද මේ ජීවිතේ අපිට කරන්න දේවල් තියෙනවා. කෙනෙක් බනින තරමට නිඳා කරන තරමට හරි ආසයි. මොකද ඒ බැනුම තුල නිඳාව තුල අපට කරන්න වැඩක් තියෙනවා. වඩන්න නුවණක් තියෙනවා. මෙනෙහි කරන්න දකින්න දහම් සාගරයක් තියෙනවා. ඉතින් කෙනෙක් ප්‍රශංසා කළත් අපි කැමති, බැන්නත් කැමති. ඒ වෙන කිසිවක් නිසා නෙමෙයි කැමති. ඒ ඇහෙන හැම වචනයක් ගානේ අපට නිවන් දොරටුවක් ඇරෙන හින්දා. ඉතින් ඒකයි මේ ලෝකේ ඉන්න ප්‍රඥාවන්තයාට මේ ලෝකේ මිනිස්සු බැන්නත් ඔහු ඒක නිවන් අරමුණක් කරගන්නවා. ಗುಣ කිව්වත් ඒක නිවන් අරමුණක් කරගන්නවා. ඉතින් සාමාන්‍ය සෝභා දහමක හඩක් ඇහුණත් ඔහු ඒක නිවන් අරමුණක් කරගන්නවා. ඉතින් මේ ලෝකේ ඔහුට හතුරු නැහැ. මේ ලෝකේ ඔහුව තරහ ගස්සන අය නැහැ. මේ මුළු ලෝකෙම ඉන්නේ ඔහුට කල්යාණ මිත්‍රයෝ. මේ මුළු ලෝකෙම ඉන්නේ ඔහුට නිවන් මඟ නිවන් දොරටු ඇරලා දෙන, මතු කරලා දෙන කල්යාණ මිත්‍ර කමඨහන් ගුරුවරු. ඉතින් එතකොට මේ ලෝකය හරිම සුන්දර තැනක් බවට පත් වෙනවා. ඉතින් එහෙම වෙන්නේ ලෞතර බුදුරජාණන් වහන්සේ පෙන්නපු මේ වාක් විඤ්ඤාති රූපේ පිළිබඳ දැනුම නුවණ ඇති කරගෙන ප්‍රායෝගික ජීවිතයේ එක දකින්න පුළුවන් වෙන තැනට ඔබ පුරුදු කරගත්තොත් විතරයි. ඉතින් අපේ පින්වත් හැමදෙනාටම ඒ පිණිස උත්සාහය උනන්දුව, ශක්තිය, වාසනාව, හැකියාව උදාපත් වේවා කියලා අපි මෙසිතෙන් ආශිර්වාද කරනවා. පින්වත්නි අද දවසේ අපේ මේ පින්වත් සත්පුරුෂ මව්පිය දූ දරුවෝ ඔබ හැමදෙනාම මේ වටිනා දහම් පරයය ශ්‍රවණය කරලා ජීවිතයේ දුක උපදින හැටි පිළිබඳ වටිනා දහම් කාරණාවක් අද දැනගත්තා. ඉතින් මේ උතුම් දහම් පදයක් ගානේ අපේ ජීවිතයට වැඩුණේ මහා කුසල් සංසාරේ කල්ප ලක්ෂ ගණන් සතර අපා දුක්ගිනි නිවන මහා කුසල් සම්භාරයක් ජීවිතේ එකතු වුණේ. මේ හැම කුසලයේ බලයෙන් ඔබ හැම දිනාටම නිදුක්ව නිරෝගීව කරන කියන හැම දේ සාර්ථකව සිදු කරගෙන දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු පවා සාර්ථකව සිදු කරගෙන සුවසේ පාරමී පුරාගෙන අමා මහ නිවන් සැනසෙල්ල දක්වාම යා ගන්නට මේ කුසල් හේතු උපකාර වේවා කියලා අපි මෙසිතෙන්ම ආශිර්වාද පවත්වනවා. ඒ වගේම අද මේ සිදු කරගත් උතුම් කුසලයේ අපේ ගෞරවනීය මිරහවත්තේ පඤ්ඤාසිරි ලොකු ස්වාමින් වහන්සේටත් අනුමෝදන් වේවා. ස්වාමින් වහන්සේ නිදුක්ව නිරෝගීව සසුන් කෙත බබළුවා නිවන් පුර වඩින්නට මේ පින් හේතු උපකාර කරගනිත්වා කියලා අපි මෛත්‍රියෙන් පින් දෙනවා. අපි හැම දිනාටම යහමඟ නිවන් මඟ සුගති මඟ කියලා දුන්නු අපේ කල්යාණ මිත්‍ර ගිහි පැවිදි උතුමන් වහන්සේලාටත් මේ උතුම් පින් අයිති වේවා. ඒ හැම දිනාටමත් මේ නිවන් පෙරහැරේ අමා මහ නිවනටම යා ගන්නට මේ කුසල් උපකාර වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම අපි හැදුවැඩෝ අපේ මව් දෙමව්පියෝ සහෝදර සහෝදරියෝ නෑදෑ හිතවතුන් හැමදෙනාටමත් නිවන් පුර යන්න මේ කුසල් උපකාර වේවා. විශේෂයෙන්ම මේ දුබායි ලංකාරාම භාවනා මධ්‍යස්ථානයේ අපේ පින්වත් සභාපතිතුමන් ඇතුළු දායක මණ්ඩලයේ හැමදෙනාටම එවැගේම සිව්පස දායක කාර්යකාදී පින්වත් හැමදෙනාටම මේ පින්බිම් පවත්වන්නට ආරාම පූජාදීන් දායකත්වයේ දරන වගේම නම් අයුරෙන් මේ පින්බිම් පවත්වන්නට දායකත්වයේ දරන ගෞරවනීය ස්වාමින් වහන්සේලාට සංඝ උපස්ථාන කරමින් දුක සැප සොයා බලමින් කටයුතු කරන ඒ පින්වත් සත්පුරුෂ මව්පිය දූ දරු හැමදෙනාටමත් මේ පින් අයිති වෙලා
මේ නිවන් පෙරහැරේම අමා මහ නිවනට යා ගන්නට ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම පින්වත්නි අපේ මාතෘ භූමියටත් මේ පවතින රෝග වසංගතයෙන් ඉක්මනටම බේරිලා චිරාත් කාලයක් මව්බිමත් ජාතිය සම්බුද්ධ ශාසනයත් සුරකේවා කියලා අපි මෛත්‍රී කරමු. අපි ජීවත් වෙන මේ ඩුබායි දේශයත් මේ සද්ධර්මය ශ්‍රවණය කරන අපේ සත්පුරුෂ මව්පියවරු ජීවත් වෙන මේ ලෝකයේ නොඑක් දේශයන් මේ මුළු ලෝකයේම ආරක්ෂා වෙලා මේ ලෝකේ හැමදෙනාටම සාන්තියක් සැනසෙල්ලක්ම වේවා කියලා අපි මෛත්‍රී කරමු. දැන් අහස පුරා වැඩ ඉන්න දිව්‍ය රාජ මණ්ඩලයටත් අපි හැමදෙනා නමින් මිය පරලොව ගිය අපේ ඥාති බන්දු වර්ගයාටත් අපි රැස් කරගත්තා වූ පින මෙසිතෙන් ගාථා කියලා අනුමෝදන් කරමු. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ආකාසන්තා ච භුම්මන්තා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං චිරන් රක්ඛන්තු දේශනං චිරන් රක්ඛන්තු මම් පරන්ති. හොඳයි පින්වත්නි අපේ මේ පින්වත් සත්පුරුෂ හැමදෙනාම අද සජීවීව මේ උතුම් දහම් වැඩසටහනට සහ සම්බන්ධ වෙලා අප්‍රමාණ පින් පෙරහැරක් සිද්ධ කරගත්තා. මම හැම වෙලේම මතක් කළා අපි පටිගත කරපු දහම් දේශනාවක් ශ්‍රවණය කරනවා වගේ නෙවෙයි සජීවීව මේ වාගේ දහම් දේශනාවක් ශ්‍රවණය කරනකොට ගෞරවනීය ස්වාමින් වහන්සේලාගේ ආශිර්වාදය ධර්ම ශක්තියත් ජීවිතයට එකතු කරගෙන මේ ධර්මය අහන්න පුළුවන්. එතකොට මේ ධර්මයේ පිහිටා හිටින බවක් තියෙනවා. ධර්මයෙන් ලැබෙන්න ඕන ඵල ධර්ම ශක්තිය ධර්මයේ ආශිර්වාදයක් ජීවිතයට ලැබෙන බවක් තියෙනවා. ඉතින් මේ රාත්‍රී කාලේ නමුදු ඔබ හැමදෙනාම මෙහෙම බොහෝම උනන්දුවෙන් උත්සාහයෙන් මේ උතුම් සත්‍ය ධර්මයේ ශ්‍රවණය කරලා ජීවිතයට එකතු කරගත්තු ඒ ධර්ම ශක්තිය මේ සජීවීවම ස්වාමීන් වහන්සේලාගේ හදවතින් ඒ ඇති වුණු ධර්ම ශක්තිය ධර්ම ආශිර්වාදය ඔබ හැමදෙනාගේම ජීවිතවලට ඒකාකාරයෙන්ම පිහිට උපකාර වෙනවා. ඉතින් අපේ මව්පිය දූ දරුවෝ ඔබ හැමදෙනාටම දිවි ගමනේ කවදාකවත් දුක් පීඩාවක් සිදු නොවි සුඛ ප්‍රතිපදාවෙන්ම සතුටෙන්ම අමා මහ නිවන් සැනසෙල්ල දක්වා මේ බුදු පෙරහැරේ පෙළහැදිලා යා ගන්නට ලැබේවා කියන මෙසිතින් ගරුතර මහ සගරුවන වෙනුවෙන් ආශිර්වාද අභිෂේක්ෂණ පවත්වනවා වන්දනා කරගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිඤ්ඤතු සුපති සාදු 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 ඕකාස වන්දාමි පන්තේ මයා කතං පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බා සාදු සාදු අනුමෝදාමි සාමිනා කතං පුඤ්ඤං මයං දාතබ්බා සාදු අනුමෝදිතබ්බා සාදු සාදු අනුමෝදාමි ඕකාස ద్వාරත්තේන කතං සබ්බං අච්චයං කමතමේ බන්තේ අමාමි කමිතබ්බං ඕකාස කමාමි බන්තේ සෝපත්තේවා ဒုတိယံ පි ඕකාස කමාමි බන්තේ සෝපත්තේවා තතියං පි ඕකාස කමාමි බන්තේ සෝපත්තේ සාදු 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 සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛෙත්තං අමිත්තරං දුල්ලභේන මයා ලබ්ධං
පස්සිතුම් වන්දිතුම් වරං සාරිපුත්තාදි තේරාණං ආගතං පටිපාටියා සද්ධා සීල දයා වාසං බුද්ධ පුත්තං නමාමහං. සාදු. දිනපතා රාත්‍රී 9 සිට 10 දක්වා ආර්ය සත්‍ය සම්මර්ෂණ විදර්ශනා ක්‍රමය යන මාතෘකාව යටතේ දුබායි ශ්‍රී ලංකාරාම වාසී ත්‍රිපිටකාචාර්ය විනය විශාරද කතිකාචාර්ය අවසරයි පූජනීය නාමල්ගමේ විජේසීල ස්වාමීන් වහන්සේ විසින් පවත්වන ධර්මදේශනා මාලාවේ අද දින පින්කමයි මේ අවස්ථාවේදී නිමාවට පත් වූයේ. අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ විසින් දුකින් මිදීම පිණිස අප විසින් අවබෝධ කළ යුතු චතුරාර්ය සත්‍ය ධර්මයන් මනාව දැනගෙන තම තමා තුළින් එම ධර්මය සාන්දෘෂ්ටිකව අවබෝධ කිරීමට මුල සිටම පැහැදිලිව කියා දෙනු ලබන මෙම ධර්ම දේශනා මාලාවේ සමග සම්බන්ධ වී කුසල් රැස් කරගන්නා ලෙස ඔබ සමගින් ඉල්ලා සිටිනවා. අප විසින් රැස් කරගත්තා වූ සියලු කුසල ධර්මයෝ අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේට චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිසම හේතු වාසනා වේවායි අදිෂ්ඨාන පූර්වකව අනුමෝදන් කර සිටිමු. සාදු සාදු සාදු. නැවත හෙට දිනේ රාත්‍රී 9ට ආර්ය සත්‍ය සම්මර්ෂණ විදර්ශනා ක්‍රමය යන මාතෘකාව යටතේ අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ විසින් පවත්වන මීළඟ දේශනය සඳහා ආරාධනය කරමින් අද දින පින්කම සමාප්ත කරනවා. සියලු දෙනාටම පෙරවන් සරණයි.